සුබ දවසක්. ඔයාලට එසෙන්සියා මේ වගේ මල් පිපෙන මේ ගහක් හදාගන්න පැළ අවශ්‍යද? මං ඔයාලට මතකයි මං කලින් වීඩියෝ එකක් කළා මේ වගේ මේ කපලා ටොප් කට් එක තමා මේ තියෙන්නේ. ඊට පස්සේ මේ තමා මේ යට බොටම් එක යට කොටස. ඒකෙන් පැළ අරගෙන ඔයාලට පැළ ගොඩක් අයට දුන්නා කීපයක්. ඊට පස්සේ ඉතින් ආයි මම නැවත ඒක එදා තව කට් කරන්න පුළුවන්කම තියෙද්දි කට් නොකර ඔයාලට පෙන්නුවේ. මේ දැන් මං දෙවෙනි වතාවටත් කට් කරලා හිටෙව්වා ඒක. ඒකේ කොටස තමා මේ තියෙන්නේ දැන් බොටම් එක. එතකොට දැන් මේ පළවෙනි එක මේකෙන් දැන් මට පැළ 6 7ක්ම එයා ලබලා දුන්නා. මේ තවත් ආයි පැළ එනවා. දැන් මේ දෙවෙනි වතාවට කපපු කොටස. දැන් ඒකෙනුත් තව ටික දවසකින් පැළ ලබා ගන්න පුළුවන්. ඒකෙන් දැන් ඒ කට් කරලා තමයි මේ හිටවලා තියෙන්නේ දැන්. ඒක දැන් ඔයාලට ඕන නම් මේ කලින් කට් කරපු එකෙන් මේ පැළ මං හදලා තියෙනවා අය. ඒකෙන් මේ වගේ පැළයක් ඔයාලට ගන්න පුළුවන්. මේ පැළේ ඔයාලට රුපියල් 650කට ගන්න පුළුවන්. මේ පැළේ රුපියල් 600යි. මේ පැළේත් රුපියල් 600ට ගන්න පුළුවන්. ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් ලස්සන මේ වගේ එසෙන්සියා මල් පිපෙන මල් ගොඩාක් හැදෙන මේ දැන් එයා කට් කළාට පස්සෙත් තව ආයේ කැකුළු වෙනවා මේ ලස්සනට මල් හැදෙනවා. ඉතින් ඒ වගේ එකක් හදා ගන්න ඔයාලට ආස නම් පැළ ගන්න ඕන නම් මේ WhatsApp අංකයට කතා කරන්න. ස්තුතියි.